English කියන language පට simple අපි කතා කරන්න ගියන් පස්සේ ගොඩක්ම simple English කියන language. English අමාරුයි කියන කට්ටිය ඔයාලගේ හදාගන්න ඕන එක දෙයයි. මේ English අමාරුත් නෑ ලේසිත් නැහැ කියලා හිතාගෙන ඉන්න කට්ටියට මට කියන්න තියෙන්නේ ඔයාලගේ confident එක හදාගන්න. ඔය grammar ලොකු හිසරදයක් කරන්න අපි ඉන්නේ. ඇත්තටම spoken English වලට grammar වැදගත් වෙන්නේ නෑ. ශ්‍රී ලංකාවේ ජීවත් වෙන අයගෙන් 23.8ක් එදිනදා ජීවිතේදී භාවිත කරන ඉංග්‍රීසි භාෂාව. ඒ වගේම ඔෆිෂියල් පර්පස් වලදීත් කමර්ෂියල් පර්පස් වලදීත් මේ ඉංග්‍රීසි භාෂාව ඉතාමත් වැදගත් වෙනවා. ඔයා යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න ගියත් ජොබ් එකක් කරන්න ගියත් මේ ඉංග්‍රීසි භාෂාව ඉතාමත් වැදගත්. ඔයා අවුරුදු 13ක් ඉස්කෝලේ ඉංග්‍රීසි භාෂාව ඉගෙනගෙන එළියට එද්දී ඔයාට අයිඩියා එකක් ඇතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව පිළිබඳ තියෙන දැනුම කොයි වගේ මට්ටමක තියෙන්නේ කියලා. ඉතින් මේ දැනුම් මට්ටම කොයි වගේ තැනක තිබ්බත් මේ වීඩියෝ එකෙන් ඔයාට ඒක ඉම්ප්‍රූව් කරගන්න විදිය දැනගන්න පුළුවන්. ආයිබෝවන්. Mypath එක එකතුලා ඉන්න ඔයාලත් එක්ක අද අපි කතා කරන්න යන්නේ spoken english වැදගත් වෙන්නේ කොහොමද සහ spoken english කියන මේ ස්කිල් එක කොහොමද ඉම්ප්‍රූව් කරගන්න කියලා. ඉතින් ඒ ගැන කතා කරන්න අද Mypath එක එකතුලා ඉන්නවා මේ spoken english වල ප්‍රොෆෙෂනල් කෙනෙක්. ඒ තමයි Alpha spoken english program එක කන්ඩක්ට් කරන Mr. Prabhath Nawarathna. ආයිබෝවන්. ආයිබෝවන්. මොකක්ද මේ spoken english කියන්නේ? spoken english කියලා කියන්නේ අපි සමාජයට ගිහිල්ලා ඉංග්‍රීසි වලින් කතා කරද්දී එහෙම නැත්නම් ඔයා content creator කෙනෙක් නම් ඔයා social media platform එකක් කරා කාත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරනවා නම් මෙන්න මේ දේවල් වල තමයි spoken english කියලා කියන්නේ. කොහොමද මේ spoken english improve කරගන්නේ? spoken english improve කරගන්නවා කියලා අමුතුවෙන් අපිට ඇත්තටම දෙයක් කරන්න නැහැ. හරි? මම මෙහෙම කියන්නම්කෝ. මුලින්ම ඔයා english ඉගෙන ගන්න ඕනේ. spoken english ඒ කියන්නේ english කතා කරන්න ඔයා english ඉගෙන ගන්න ඕනේ. පන්තියකට ගිහිල්ලා හරි එහෙම නැත්නම් self studied හරි ඔයා english ඉගෙන ගන්න යනකොට ඔයා හිතන්න මෙහෙම. මේ වීඩියෝ එක බලන්න කලින් විනාඩියකට කලින් ඔයා කොතනද හිටියේ? ඔයා කියයි ඔයා ඔතනමයි හිටියේ කියලා. හරි. ඒක ඇත්ත වෙන්න පුළුවන්. ඔයාගේ බොඩි එක ඔතන තිබුණාට ඔයාගේ මයින්ඩ් එකෙන් ඔයා කොහෙද හිටියේ? ඕස්ට්‍රේලියාවද? ඇමරිකාවද? වීඩියෝ එකෙන් වීඩියෝ එකට, බෝල් එකෙන් බෝල් එකට ඔයා පැන තමයි හිටියේ. ඔයා නෙමෙයි ඔයාගේ මයින්ඩ් එක. හිතන්නකෝ මෙහෙම ඔයා වැඩක් කර ඉන්නකොට පවා ඔයාගේ මයින්ඩ් එක එතන තියනවද? නෑනේ. අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ අපේ මයින්ඩ් එක කන්සන්ට්‍රේට් කරගෙන ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඇත්තටම සතියක් ඇතුළත ඉංග්‍රීසි හදන්න පුළුවන්. ස්පෝකන් ඉංග්‍රීසි කියන්නේ. මෙහෙමයි. මේ හැම තැනකටම දුවන ඔයාගේ මනස එක තැනකට එක සතියක් ඔයා කැමති දේ ඉගෙන ගන්න කැමති දේ වෙනුවෙන් යොදවන්න. අනිවාර්යයෙන්ම ලොකු රිසල්ට් එකක් ඔයාලා බලා ගන්න පුළුවන්. ඒක තමයි මගේ උත්තරේ ස්පෝකන් ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්නේ කොහොමද කියන එකට. අපිට මේ ස්පෝකන් ඉංග්‍රීසි තනියම ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්ද? මම පිළිගන්නේ නැත්තේ නෑ ඉංග්‍රීසි අමාරුයි කියලා රයිට්. ඉංග්‍රීසි අමාරුයි. හැබැයි ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක පට සිම්පල්. අපි කතා කරන්න ගියන් පස්සේ ගොඩක්ම සිම්පල් ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක. හරි මට කියන්නකෝ ඉංග්‍රීසි අමාරුයි කියන කට්ටිය. ඉංග්‍රීසි අමාරුයි කියන කට්ටිය ඔයාලගේ හදාගන්න ඕන එක දෙයයි. ඒ තමයි ඔය එක රැයකින් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් කියලා හිතේ තියාගෙන ඉන්න එක. ඉතින් හිතන්නකෝ මෙහෙම ඔයා ඔන්න මොටිවේට් වෙනවා ඉංග්‍රීසි ඔයා හදා ගන්නවාමයි කියලා. ඊට පස්සේ එදා මුළු දවසම ඔයා සම්පූර්ණ ඉංග්‍රීසි වලින් කතා කරනවා, ඉංග්‍රීසි කියන විස්තර හොයනවා, ඉංග්‍රීසි ලෙසන්ස් බලනවා, YouTube එකට යනවා, රයිට්? හැබැයි පහුවෙන්ද වෙද්දී ඔයාට ඉංග්‍රීසි භාවිතා කරගන්න බෑ. එතකොට ටක් ගාලා ඔයා අර කරගෙන ආපු ප්‍රෝග්‍රස් එක සම්පූර්ණයෙන්ම අමතක කරලා යනවා. ඒක ඔටෝමැටිකලි වෙනවා අපිට. ඒක නිසා කරුණා කරලා ඉංග්‍රීසි අමාරුයි කියලා හිතන අයගේ ප්‍රධානම වැරද්ද ඉංග්‍රීසි එක රැයින් ඉගෙන ගන්න පුළුවන් කියලා හිතන එක. මේ ඉංග්‍රීසි අමාරුත් නෑ ලේසිත් නැහැ කියලා හිතාගෙන ඉන්න කට්ටියට මට කියන්න තියෙන්නේ ඔයාලගේ කොන්ෆිඩන්ට් එක හදාගන්න. ඒක මම තවත් සරල කරලා කිව්වොත් ඉංග්‍රීසි කියන්නේ මහා ලොකු දෙයක් කියලා හිතාගෙන ඉන්නකෝ ඔළුවෙන් අයින් කරන්න ඕනේ. හරි. මම ඔයාලට ටිප්ස් කීපයක් දෙන්නම්. ගෙදර ඉන්න ගමන් කොහොමද ඔයා ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක එහෙම නැත්නම් ස්පෝකන් ඉංග්‍රීසි වගේ ඉම්ප්‍රූව් කරගන්නේ කියන එකට. ඉංග්‍රීසි මූවිස් බලන්න. ගොඩක් වෙලාවට ඔයාලට පුළුවන් ඉංග්‍රීසි කාටුන්ස් එහෙම නැත්නම් ඉංග්‍රීසි ඇනිමේෂන් මූවිස් බලන්න. කාටුන් වල තියෙන ප්‍රධාන විශේෂත්වය තමයි ඔයා පොඩි ළමෙක් වෙන්න ඕනේ නැහැ කාටුන් එකක් එහෙම නැත්නම් ඇනිමේෂන් මූවි එකක් බලන්න. ඒකේ චරිත වලට ඩබ් කරන එක කරන්න. එතකොට ඒ ඩබ් කරද්දි පොඩි ළමයෙක්ට අහන්න ලේසි වෙන විදිහට ඒ වචන පැහැදිලිව ශබ්ද කරනවා. ඒක නිසා යන්න ඉන්ටර්නෙට් එකේ ඕන තරම් සෝසස් තියෙනවා. ඔයාලට මූවි එකක් බලන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ඉංග්‍රීසි කියවන්න පුළුවන්. පොතක් අරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඇප්ලිකේෂන්ස් ඕන තරම් තියෙනවා. Google Play Store එකේ එහෙම නැත්නම් Apple වල Apple Store එකේ අරගෙන ඩවුන්ලෝඩ් කරගන්න රීඩින් ඇප්ලිකේෂන් එක. රීඩින් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන දවසට පොතක් කියවන්න. එක විනාඩි 10ක්. මේ හොඳටම ඇති. එක සතියක් කරන්න. ඔයාගේ ඉංග්‍රීසි මට්ටම ඊට පස්සේ බලන්න කොච්චර උඩ ලෙවල් එකක තියනවද කියලා.
අපේ ඊළඟ ප්‍රශ්නේ කොහොමද ග්‍රැමර් මේ ස්පෝකන් ඉංග්‍රීසි වලට වැදගත් වෙන්නේ? ඔය ග්‍රැමර් ලොකු හිසරදයක් කරන්න අපි ඉන්නේ. ඇත්තටම ස්පෝකන් ඉංග්‍රීසි වලට ග්‍රැමර් වැදගත් වෙන්නේ නැහැ. මම මුලින් කිව්වා ඉංග්‍රීසි කියන්නේ ස්පෝකන් ඉංග්‍රීසි ඇන්ඩ් ග්‍රැමර් සේරකම එකතුවක් කියලා. ඒ අයිඩියා එක දුන්නා. හැබැයි ස්පෝකන් ඉංග්‍රීසි ඒ කියන්නේ අපි ඉංග්‍රීසි කතා කරන්න ගියාන් පස්සේ අපිට ග්‍රැමර් ඇත්තටම වැදගත් වෙන්නේ නැහැ. හේතුව ග්‍රැමර් තියෙන්නේ ඇත්තටම ඉංග්‍රීසි ලියද්දි භාවිතා කරන්න. දැන් ඔය සිංහලෙත් තියෙන්නේ අපි සිංහල ව්‍යාකරණ තියෙන්නේ මොකටද? සිංහල ලියද්දි භාවිතා කරන්න. දැන් ඔය සිංහලෙන් කාත් එක්ක හරි කතා කරන්න යනකොට ඔයා සිංහල ව්‍යාකරණ ගැන හිතනවද? මේ එතනට මොකක්ද දාන්න ඕනේ? එහෙම නැත්නම් මේක මම කොහොමද කියන්න යන්න ඕනේ? මේ පුද්ගලයා තුන්වෙනි පාර්ශවීයද? එහෙම නැත්නම් ඉංග්‍රීසි කතා කරද්දී අපිට වැදගත්ම දෙයක් තමයි first person, second person and third person ගැන ඉගෙනගෙන කතා කරන එක. ඔන්න ඔය පොයින්ට් තුන විතරයි මම ග්‍රැමර් පාර්ට් එකක් විදිහට අපිට හදාගන්න කියලා දකින්නේ. මොකද ග්‍රැමර් ඇත්තටම අපිට අවශ්‍ය වෙන්නේ නැහැ ඉංග්‍රීසි කතා කරන්න. ග්‍රැමර් පාර්ට් එක ඇත්තටම තියෙන්නේ ඉංග්‍රීසි ලියද්දි භාවිතා කරන්න තමයි. මම ක්ලාස් කරද්දිත් මම ප්‍රධාන වශයෙන් ග්‍රැමර් පාර්ට් එක විශේෂයෙන් උගන්වනවා. ඒකට හේතුව ඉංග්‍රීසි කතා කරද්දී අපිට ග්‍රැමර් අවශ්‍ය නැහැයි කියලා ස්පෙෂලි පෙන්නන්න. ඉතින් අපිට ග්‍රැමර් ගැන එච්චර බොරු වෙන්න දෙයක් නැහැ ඉංග්‍රීසි කතා කරනකොට. You just have to speak about your ideas when you talk in English. කොහොමද මේ ස්පෝකන් ඉංග්‍රීසි වලට ඕන වෙන කොන්ෆිඩන්ස් හදාගන්නේ? දෙයක් පුරුද්දක් බවට පත් වුණායින් පස්සේ ඒ දෙයට තියෙන බය නැති වෙනවා අපේ අතේ. ඒ කියන්නේ ඒ දෙයට තියෙන කොන්ෆිඩන්ට් එක ඇති වෙනවා. දැන් හිතන්නකෝ මෙහෙම හරි වැඩි දෙයක් ඕනේ නැහැ. හොරකම් කරන කෙනෙක් ගන්න. ඒ මනුස්සයා ඒ හොරකම දිගටම කරන ඒ මනුස්සයාට කොන්ෆිඩන්ට් එකක් තියෙනවා ඒ දේ කරන්න. එහෙම නැත්නම් ඒ මනුස්සයාට බයක් නැහැ ඒ දේ කරද්දි. ඉතින් ඒ වගේ තමයි ඉංග්‍රීසි වාට ඉංග්‍රීසි යූස්ඩ් දෙයක් කරගන්න. ඒ කියන්නේ ඔයා ඉංග්‍රීසි හැමදාම භාවිතා කරන දෙයක් බවට පත් කරගන්න. ඔයාට පුළුවන් ඔයාගේ යාළුවත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරන්න. එහෙම නැත්නම් ඔයා කොච්චර chat කරනවද සිංග්ලිෂ් වලින් යාළුවත් එක්ක. ඒ සිංග්ලිෂ් වලින් chat කරනකෝ ඉංග්‍රීසි වලට කන්වර්ට් කරගන්න. යාළුවත් එක්ක ඉංග්‍රීසි වලින් chat කරන්න. හරි? ඉතින් අන්න ඒ වගේ සිම්පල් දේවල් ටිකක් ඔයා දාගන්න ඔයාගේ එදිනෙදා ලයිෆ් එකට. එතකොට ඔයාට ඉංග්‍රීසි යූස්ඩ් වෙනවා. ඒ කියන්නේ ඉංග්‍රීසි ඔයා භාවිතා කරනවා. ඉංග්‍රීසි කියන්නේ ඔයාට සාමාන්‍ය දෙයක් බවට පත් වෙනවා වගේ ලයිෆ් එකේ. එතකොට සතියක් දෙයක් යද්දී ඔයාට ඉංග්‍රීසි කියන්නේ සාමාන්‍ය දෙයක්. එතකොට ඒක අමුතු දෙයක් නෙමෙයි ඔයාට. ඉංග්‍රීසි කියන්නේ අර සුපර් පවර් එකක් නෙමෙයි කාටවත් තියෙන. ඒක නිසා ඒක කේප් එකක් කරගන්න එපා. කේප් එකක් කරගත්තොත් කේප් එකක් කියලා කියන්නේ අර සුපර්මැන්ගේ තියෙන ලෝගෝ අන්න ඒ වගේ දෙයක් කරගත්තොත් ඒක අපිට විශේෂ දෙයක් වෙනවා. එතකොට අපි උඩ යන්න හදනකොට එහෙම නැත්නම් ඉංග්‍රීසි කතා කරන්න හදද්දී ඒක අපිට අමුතු දෙයක් වෙලා ඉවරයි. ඒක නිසා එහෙම කරගන්න එපා. ඒක ඔයාට නෝමල් දෙයක් කරගන්න එදිනෙදා ලයිෆ් එකේ. එතකොට ඔයාට ඒක සාමාන්‍ය දෙයක් වෙනවා. සාමාන්‍ය විදිහට ඉංග්‍රීසි භාවිතා කරන කෙනෙක් බවට පත් වෙනවා. තව දෙයක්. ඔයා දැන් ඉන්ටර්විව් එකට ගිහිල්ලා හරි එහෙම නැත්නම් කාත් එක්ක නුපුරුදු කෙනෙක් එක්ක හරි ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට ඉංග්‍රීසි වැරදුනොත් අන්න ඒ දෙයටනේ අපි බය. එහෙම නැත්නම් ඉංග්‍රීසි වැරදෙයි, එහෙම නැත්නම් ග්‍රැමර් වැරදි, එහෙම නැත්නම් වචනයක් අපිට අමතක වෙයි. ඔන්න ඔය දේවල් වලට අපි බයයි. ඒ බය තියාගන්න එපා. ඔයා ඉංග්‍රීසි කතා කරන්න. සිම්ප්ලි ඔයා ඉංග්‍රීසි කතා කරන්න. වැරදුනොත්, ග්‍රැමර් හරි වැරදුනොත්, වචනයක් හරි අමතක වුණොත් නවත්තන්න. නවත්තලා ඒ වාක්‍ය ආපහු මුලින්ම පටන් ගන්න. ඒක ප්‍රශ්නයක් නෑ කාටවත්. ඒකට hina වෙන කවුරු හරි આવුත් ගණන් ගන්න එපා ඒක. right? You will get used to it. මේ ඇල්ෆා ප්‍රෝග්‍රෑම් එක කියන්නේ මොකක්ද? ඇයි ළමෙක් මේක තෝරගන්න ඕනේ? මේ ඇල්ෆා ප්‍රෝග්‍රෑම් එක කියලා කියන්නේ මම ඩෙවලොප් කරපු ප්‍රෝග්‍රෑම් එකක්. එතකොට මේක ඇවිල්ලා සතියක ප්‍රෝග්‍රෑම් එකක්. right? මුලින්ම තියෙන්නේ අපිට සතියක ප්‍රෝග්‍රෑම් එකක්. මේ සතිය ඇතුළත මම කරන්නේ ඔයා ඉංග්‍රීසි කතා කරන ලෙවල් එකට ගේන එක. ඒ කියන්නේ ඔයා ඉංග්‍රීසි යූස් කරන ලෙවල් එකට ගේන එක. එතකොට මේකෙදි ඇල්ෆා ප්‍රෝග්‍රෑම් එක ඇත්තටම හැදුවේ මම මගේ A level කාලෙදී. මොකද මටත් ඔයාට වගේ ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඉංග්‍රීසි යූස් කරගන්න බැරුව හිටපු කෙනෙක්. එතකොට මම හදා ගන්නවා මෙතඩ් එකක් මාස 3ක් ඇතුළත ඉංග්‍රීසි හදාගන්නේ කොහොමද කියන එක ප්‍රැක්ටිස් කරන්න. ඒ කියන්නේ බය නැතුව ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද කියන එක ප්‍රැක්ටිස් කරන්න. එතකොට අන්න ඒ මාස 3ක ප්‍රෝග්‍රෑම් එක සිම්ප්ලිෆයි කරලා තමයි මම ඔය සතියකට දාලා තියෙන්නේ. එතකොට මේකෙදී මම සම්පූර්ණ ග්‍රැමර් ලෙසන් සේරම කවර් කරනවා. හැබැයි ඒ එකකදීවත් ඔයාට කටපාඩම් කරන්න කියලා කිසිම දෙයක් නෑ මේ ප්‍රෝග්‍රෑම් එකේදී. හිතන්නකෝ මෙහෙම ඔයා ආයතනයේ බොස් ළඟට යන්න කලින් එහෙම නැත්නම් ඔයා ඉන්ටර්විව් එකකට යන්න කලින් ඔයා ඉංග්‍රීසි කටපාඩම් කරනවා. එහෙම නැත්නම් ඔයා ඉංග්‍රීසි වාක්‍ය ටිකක් හිතෙන් ඔළුවෙන් හදාගෙන කටපාඩම් කරගෙන තමයි යන්නේ එතනට. හරි? හැබැයි ඔයා එතන ගිහලා කතා කරද්දි ටික වෙලාවක් යනකොට ඔයාගෙන් වෙන මොකක් හරි දෙයක් ඇහුවොත් එහෙම නැත්නම් ඔයාගේ අදහස වෙනස් වුණොත් ඔයා එතනින් එහාට කතා කරගන්න බැරුව හිර වෙනවා. right? ඒක නිසා අපි ඉංග්‍රීසි කටපාඩම් කරන්න නරකයි කිසිම වෙලාවක. මේක ප්‍රැක්ටිකල් ලැන්ග්වේජ් එකක්. අපි සිංහල කතා කරද්දී කටපාඩම් කරගෙන ගිහලා කතා කරන්න යන්නේ කාත් එක්ක. ඒ වගේ you just have to speak English.
ඒක නිසා කටපාඩම් කරන කිසිම දෙයක් නැහැ මේ ප්‍රෝග්‍රෑම් එකේදී ස්පෙෂලි මම කරන්නේ ඔයාගේ අයිඩියා එක කොහොමද කතා කරන්නේ කියන එක ප්‍රැක්ටිස් කරන එක තමයි. ඉතින් ඉස්සරහට හයර් ස්ටඩීස් කරන්න ඉන්නේ නැත්නම් කෝපරේට් සෙක්ටරේ ජොබ් එකක් කරන්න ඉන්න ඔයාට මේ ස්පෝකන් ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න විදිහ ගැන හොඳ අයිඩියා එකක් එන්න කියලා අපි හිතනවා. ඉතින් අපි මේ කෝස් එක කරන්න කැමති ඔයාලට 125ක ඩිස්කවුන්ට් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන Google Doc එක ෆිල් කරලා මේකත් එක්ක ජොයින් වෙන්න. ඔයාට මේ සර්වර් කන්ටැක්ට් කරගන්න කන්ටැක්ට් ඩීටේල් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඉස්සරහට මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි.